නමෝතස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝතස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝතස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස හැම දෙනාටම තිරුවස්සන්න ප්‍රාර්ථනා කරනවා. ඔන්න ඔබේ ඉල්ලීම මත බොහෝ පිරිසක් සජීවීව ඔබට තියෙන මේ දහම් ගැටලු ප්‍රශ්න ධර්මානුකූලෝ විසඳාගෙන මේ කාලය තුළ කොහොමද ඔබේ හිත ධර්මය තුළ පුරුදු කරගන්න කියන කාරණය පිළිබඳව මේ ෆේස්බුක් පේජ් එක ඔස්සේ විශාල පිරිසක් පසුගිය දිනවල විමසීම් කරා. ඒවගේම ඔවුන්ගේ ඉල්ලීමක් වුණා භාවනාව ගැන කොහොමද අපි භාවනාවක් ආරම්භ කරන්නේ, මේ භාවනාව පටන් ගන්න කොහොමද. සමහරු භාවනාව ගැන තැන් තැන්වලින් අහලා තියෙනවා. හැබැයි මේ භාවනාව ක්‍රමාණුකූලව මුලින්දන් පෙළට ආරම්භ කරන්නේ කොහොමද කියලා දැනුවත් වෙන්න. ඉතින් ඒ නිසා අපි මීට සතියකට දෙකකට පමණ පෙර ඔබට භාවනාවක් ආරම්භ කරන හැටි, ආනාපාන සති භාවනාව, විශේෂයෙන් මෛත්‍රී භාවනාව, ඒ මෛත්‍රී භාවනාව ආරම්භ කරන ක්‍රම දෙකක් අපි කියල දුන්න දේශනා දෙකකින් අප්‍රමාණ ක්‍රමයට මහගත ක්‍රමයට මේ මෛත්‍රී භාවනාවල් වඩන හැටි. ඔබට මේ භාවනා ගැන අපි කරපු කලින් දේශනා ඔබට පුළුවන් YouTube චැනල් එකට ගිහිල්ලා ඒ පරණ දේශනා ඔක්කෝම මුල ඉදම් බලන්න පුළුවන්කම තියෙනවා. විශේෂයෙන් මගේ නමෙන් ඔබට පුළුවන් ඒ YouTube චැනල් එක සර්ච් කරලා හොයාගන්න. ලලිගුමේ ඥානදීප තේරෝ කියන YouTube චැනල් එකට ඔබ ඇතුල්ලුනොත් අපේ ධර්ම දේශනා සිය ගාන ඔබට අහන්ඩ පුළුවන්. ඒ වගේ භාවනාව ගැන කලින් කරපු වැඩ සටහන් අපිට අහන්ඩ පුළුවන්. දැන් අපි ඔබට දැනුම් දුන්න මීට දින කීපයකට පෙර ඔබේ ඉල්ලීම මත මේ තියෙන දහම් ගැටලු ප්‍රශ්න අපි සාකච්ඡා කරන වැඩ සටහනක් අපි ඔබ අරගෙනෙනවා කියලා. ඒ වගේම අපි ඔබෙන්ම විමසීමක් කරා කොයි වෙලාවද හොඳ සෙනසුරාද ඉරිදා දිනවල, විශේෂෙන් මේ ෆේස්බුක් පිටුවත් එක්ක මේ වෙනකොට ලක්ෂ 5කට හා විශාල පිරිසක් අපි එකතු වෙලා ඉන්නවා. ඒ වගේම තව විශාල පිරිසක් මෙත් සඳහම් නාලිකාව, ඒ වගේම YouTube චැනල් එක මේ ඔස්සේ විශාල පිරිසක් සජීවීව සම්බන්ධ වෙනවා. ඉතින් ඒ නිසා ඔබ හැම දෙනාටම ඔබේම ඉල්ලීම මත තමයි අපි ඉරිදා උදෑසන 9 තෝරා ගන්නට යෙදුන. ඒකට හේතුව ඉරිදා උදේ 8ට හැම ඉරිදාම ලක්හඬ ගුවන් විදුලිය ඔස්සේ සජීවීව ධර්ම දේශනාවක් සිදුවෙනවා. ඇත්තෙම මේ ධර්ම දේශනාව ඔබ දන්නවා බොහෝ පිරිසක් මේ දිනවල මං ඔස්ට්‍රේලියාවේ වැඩ ඉන්නේ. නමුත් ඒ හැමදාම කරන ධර්ම දේශනා පටිගත කරලා ඊට කලින් දවසේ එහෙම නැත්නම් එදා උදේට ඒ දේශනාව පටිගත කරලා අපි ලක්හඬ ගුවන් විදුලියට අන්තර්ජාලය ඔස්සේ ඔබට ශ්‍රවණය කරන්න අවශ්‍ය විදිහට අපි ලබා දෙනවා. තිය නිසා හැමදාම අලුත් ධර්ම දේශනාවක් ඉරිදවදේ අටට ලක්හඬ ගුවන් විදිලින් ඔබට ශ්‍රවණය කරන්න පුළුවන්. තේ බණහල් අවසන් වෙලා ඉරිදා උදෑසන 9ට ලංකාව වෙලාවෙන් ඔබට මේ වැඩ සටහනත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. තින් ඔබේ ඉල්ලීම මත බොහෝ පිරිසක් නොයින් ධර්ම ගැටලු ප්‍රශ්න යොමු කරලා තිබුණා. ඒ වගේ බොහෝ පිරිසක්කගේ ඒ ප්‍රශ්න දිහා ගත්තහම බොහෝ අයට අවශ්‍ය භාවනාව. ති ඇත්තෙම අපිටත් ගොඩාක් සතුටුයි. මොකද අපි වටා ඉන්න පිරිස භාවනාවට කැමති පිරිසක් මේ ෆේස්බුක් පේජ් එකත් එක්ක ඉන්නවා. ඒක අපිට ගොඩාක් සතුටු දෙයක්. ඒ භාවනාවට කැමති අය හොයන්නේ භාවනා කරන ක්‍රම. වැඩි පිරිසක් අහන්න මේ භාවනාව දියුණු කරගන්න ආකාරය. තිය නිසා ඔබට අද දවස අපි ඔබේම ප්‍රශ්න ඇසුරෙන් මේ භාවනාව ගැන ඔබෝ දැනුවත් කිරීමක් කරන්නයි මේ සූදානම් වෙන. තිය නිසා ඔබ හොඳට මේ කරුණු ටික ශ්‍රවණය කරලා ඔබට තියෙන භාවනාව ගැන තියෙන ප්‍රශ්න ගැටලු ඔබ නිරාකරණය කරන්න උත්සාහයක් ගන්න. ඔබේම ප්‍රශ්න ඇසුරෙන් තමයි අපි ඔබට මේ භාවනාව ගැන කරුණු කියලදේ. විශේෂෙන් ඔබ මතක තියාගන්නට ඕන බුද්ධ ශාසනය කියලා කියන්න. අපි මල් පූජා කරනවා, බුදුන් වදිනවා, පහන් පූජාවල් සිදු කරනවා, සෑවන්දනා සිදු කරනවා,
පෙරහැරවල් යනවා කටින පින්කං යනවා මේ ඔක්කොම ශාසනී තුළ තියෙන දේවල් හැබැයි ඒවා ශාසනයේ බුදුරජාණන් වහන්සේ මහා සාරෝපම සූත්‍ර පෙන්වා බුද්ධ ශාසනය ගැන විශාල අරටුවක් තියෙන ගහ. එතකොට විශාල අරටුවක් තියෙන මේ ගහේ වටිනාම දේ තමයි අරටුව. ඔබ දන්නවා ගහක වටිනාමදේ ගහේ තියෙන අරටුව. හැබැයි ගහේ තියෙනවා පොත්තක් එලයක් සිවියක් ඒ වගේම කොලාතු මල් ගෙඩි ගොඩාක් දේවල් තියෙනවා ගහේ. එතකොට ඒ අතර සමහරය බොහෝ පිරිසක් දන් දෙනවා හැබැයි බණහන්නේ. ඒ අයි දන්දීලා හිතනවා අපි බෞද්ධයෝ අපි අපේ වැඩේ කරගත් අපි ගොඩක් දේවල් කරගෙන තියෙන්නේ. ඒ අය අර මහ විශාල උක්ෂය ළඟට ඇවිල්ලා ගහේ කොල ටිකක් කඩාගෙන හිතන අපි ශාසනයෙන් ගහෙන් ප්‍රයෝජනයක් ගත්තා කියලා. ඒ වගේ සමහරය පින්කම් සංවිධානය කරනවා. සමහරයි මල් පූජාවල් කරන බෝධි පූජා කරන එච්චරයි. ඒටික කරලා හිතනවා අපි යමක් කරගත්තා. ඒ අයාර ගහේ අතු ටිකක් කපාගෙන යනවා වගේ වෙන. ඒවත් ගහේම දේවල් තමයි පිනක් රැස් වෙනවා. එතකොට ඔය වගේ කෙනෙක් පෙරහැරක් යන්න පුළුවන් මල් පූජාවය හැම දෙයක්ම කරන්නේ මේ ශාසනී තුළ දැන් අපි පින්කං කරලා දන්දීල මේ හැමදේකම ප්‍රාර්ථනාව නිවන් අවබෝධය. එතකොට ඒ කරා යන්න අපිට උපකාර වෙන දේවල් ගොඩක් තියෙන ති ඒ නිසා ඔබ බුදුන් අදන්න පින්කං කරන්න දන්දෙන් ඔය ඔක්කොම කරන්න. හැබැයි වටිනාමදේ බුද්ධ ශාසනය අරටුව තමයි ධර්මාවබෝධය. ඒ පිණිස හිත සකස් කර ගැනීම හිත වඩා ගැනීම භාවනාවෙන් කෙරේ. තිය නිසා අපි බුද්ධ ශාසනය අද බුලිම පැහැදිලි කරගමු. බුද්ධ ශාසනය ගැන මොකක්ද. හැම බුදු කෙනෙක්ගේ මනුශාසනාව ඔබ දන්නවා. බුද්ධ ශාසනය කියලා කියන්නේ සබ්බ පාපස්සා කරන. සියලු පාපි අකුසල් වලින් වලකින්න. සියලු මකුසල්. ඒ පාපි අකුසල් වලින් වැලකීම. කුසලස්සූප සම්පදා. පුළුවන් තරම් පින්කං කරනවා කුසල් වඩන. හිත කුසලේ තුළ වර්ධනය කරනවා. සචිත්ත පරියෝදපනා. අන්න තමන්ගේ හිත දමනය කරනවා. හිත දමනය කරනවා කියන්න අකුසලෙන් වලක් වල කුසලයට හිත ගන්නවා. සතර සම්යක් ප්‍රධාන වීදියෙන් උගන්නන්නේ ඒක. සතර සතිපට්ඨානි තුළ උගන්නන්නේ ඒක. හිත දියුණු කරලා හිත වීරියෙන් කුසලේ තුළ තැන්පත් කළ වඩන හැටි හිත දමනය කරන හැටි. අපි භාවනාව කියල පුරුදු වෙන්න හිත දමනය කරන එක. ඒ තම් බුද්ධානු ශාසන මේක තයි බුදුවරුන්ගේ ශාසනය මේ විශ්වයේ මේ ලෝකෙ පහළ වෙච්ච සෑම බුදු කෙනෙක්ගේ මනු ශාසනා. තේ නිසා අපි දන් දෙනවා පින්කංකන ඔය හැම දෙයක්ම කෙලෙස් ප්‍රහාණය කර ගැනීම පිණිස අපි මූලිකව කරන වතාවත් වත් පිළිවේ. ඒවෙන් අපිට පිනක් රැස්සෙන. හැබැයි අපි එතනින් නතර වෙන්නේ නැතුව අර ගහේ කොලාතු ටික පොතු ටික මල්ටික ගෙඩි ටික විතරක් අරගෙන අපි වැඩේ කරගත්තා කියල හිතන්න නැතුව ඔබ ගහේ අරටුව හරියට තෝරලවෙන් කරලා ගහේ වටිනාමදේ තමයි ගහේ තියෙන අරටු අර මහ විශාල උක්සේ අරටුව ප්‍රයෝජනයට ගන්න දක්ෂවෙන්. ඒ නිසා ඔබ පින්කං කරනවා වගේම භාවනාවකට යෙදේ. ඔබ දන් දෙනවනම් ඔබ භාවනා කරන්න. ඔබ කරන අනික් කටයුතු සමහට පෙරහැරවල් සංවිධානය කළ පන්සල්වල කටයුතු මේ හැම දේකට මුල්වෙන්න පුළුවන්. ඔය ඇති කියල හිතන් එපා. ඔබ ඔබේ හිත දමනය කරගන්න උත්සාහයක් ගන්න. ඒ පිණිසයි භාවනා. තිය නිසා ඔය මූලික කාරණාටික ඔබ සිහිපත් කරගන්න ඊළඟට භාවනා වඩනකොට අපිට ගොඩා උපකාරවෙන දේ තමයි අප්‍රමාදී භාවය. අප්‍රමාදී භාවය. ඒ අප්‍රමාදී භාවය නැත්නම් වීරිය වැටෙනවා. සමට දවසක් දෙකක් භාවනා කරලා ඇති කියලා හිතෙනවා. දැන් ඔබම හිතන්න මේ භාවනාව පටන්ගත්තයි සමහරලාවට දවසක් දෙකක් තුනක් කරන්න ඇති. දැන් මගේ ඇරිල ඇති. සමට ටික දවසක් කරගෙන යනකට කම්මැලි හිතෙන අට පටන්ගත්ත වීරිය නෑ. ඒ නිසා අපිට භාවනාවක් දිකට අරගෙන යන්න නම් වීරිය තියෙනට ඕන. ති මේ ගැන ඔබේ තියෙන ප්‍රශ්නය ඇසුරෙන් අපි භාවනාව ගැන කරුන් ටිකක් කතා කරමු. ඔබේම ප්‍රශ්න ඔබ පසුගිය දිනවල අපට එවල තිබ්බ ඒ ඔබේ ප්‍රශ්න ඇසුරෙන් තමයි අපි අද දවසේ මේ භාවනාව ගැන ඔබෝ දැනුවත් කරන්න. තින් ප්‍රශ්නයක්
එක ප්‍රශ්නයක් තියෙන මේ වීරිය භාවනා කරනකොට ගෞරවනීය ස්වාමීන් වහන්ස භාවනා කරගෙන යනකොට සමාට නින්දයන් දන්නෙම නෑ භාවනා කරගෙන යනකොට නිදි කිරා වැටෙනවා. ඊළඟට දවසක් දෙකක් තුනක් හොඳින් භාවනා කරන්න උත්සාහ කරා. දැන් කම්මැලිකමක් ඇති වෙනවා. කොහොමද මේ වීරිය ඇති කරගන්න කියලා මේ ප්‍රශ්නය යොමු කරලා තියෙනවා. ඉතින් ඒ තුළ වීරිය අපි බලම් වීරිය ගැන ඉස්සරලා තේරුම් ගන්න. පින්නතුනේ වීරිය බුදුරජාණන් වහන්සේ පෙන්වා මේ බුද්ධ ශාසනයේ වැදගත්මදේ වීරියෙන් තමයි සියලු ගුණධර්ම ඇති කරගන්න. ඒ වීරිය සතර ආකාරයි. අකුසල් ප්‍රහාණය කළ කුසල් දියුණු කරගන්න ඇති කරගන්න වීරිය. ඒකට අපි ධර්මය කෙනවා සතර සම්යක් ප්‍රධාන වීරිය කියලා. උපන්නා වූ අකුසල් ප්‍රහාණය කරන්න වීරිය ගන්නවා. නූපන් කුසල් උපදවාගන්න වීරිය ගන්නවා. උපන්නා වූ කුසල් තියෙනවා නම් ඒව වර්ධනය කරන්න ඕන. ඊළඟට අකුසල් උපන් අකුසල් ප්‍රහාණය කරනවා. නූපන් අකුසල් නූපදවන්න වීරිය ගන්න. ඔන්න ඔය විදියට වීරිය ඇති කරගන්නට ඕන. ඊළඟට පින්වතුනි දැන් භාවනාවකට අවශ්‍ය වීරිය. ඒකෙදි දැන් මේ කතා කරපු ප්‍රශ්නයත් එක්ක පටන් ගන්න වීරිය තියෙනවා. ඒකට කියනවා ආරම්භක ධාතු. ඔන්න දැන් හිතනවා මං අද ඉඳන් භාවනා කරනවා. මං කොහොම හරි පටන් ගන්නවා. මේ කොරෝනා වසංගතයත් එක්ක මොකක් වෙයිද දන්නේ. දැන් ඔහොම හිතනවා. මං අද ඉඳන් වැඩේ පටන් ගන්නවා. දවස් දැන් පටන් ගන්න වීරිය තියෙනවා. ඔන්න වැඩේ පටන් ගත්තා. ආරම්භක ධාතු. කුසලයක් ආරම්භ කරන්න අවශ්‍ය වීරිය ආරම්භක ධාතු. ඊළඟට නික්කම ධාතු කියන එක පවත්වගෙන යන්න ඕනේ. එක දවසෙන් පැය භාගයක් භාවනා කළා පැයක් භාවනා කළා එක විනාඩි කිහිපයක් භාවනා කරලා එතනින් වැඩේ අතහරිනවා නම් එයාට ආරම්භක වීරිය විතරයි. පවත්වගෙන යන වීරිය නෑ. ඒ නිසා නික්කම ධාතු කියන්නේ ඒ පටන් ගත්ත කුසලය දිගට පවත්වගෙන යනවා. දිගට අරගෙන යනවා. නික්කම ධාතු. ඒ කියන්නේ දැන් ඔබ අපි හිතමු උදේ පාන්දර පැය භාගයක් භාවනා කරන ඔන්න වැඩේ පටන් ගත්තා. පහෝදාත් උදේ නැකිල්ල පැය භාගයක් භාවනා කරනවා. ඊළඟ දවසෙත් උදේ නැගිටිනවා. දැන් මේක දිගට කරගෙන යනවා. අන්න නික්කම ධාතු. පටන් ගන්න වීරියක් තිබුණා. ඒ වීරිය හැමදාම අරගෙන යන්න වීරියක් තියෙනවා. ඊළඟට පරමක්ක ධාතු කියනවා තමන්ගේ නිෂ්ඨාව දක්වා අකණ්ඩව දිගට කරගෙන යන්න. දවසෙන් දෙකෙන් ප්‍රතිඵල එනවා නෙමෙයි. මතක තියාගන්න මේ භාවනා කරන්න ඉඳගත්ත ගමන් හිත එකඟ වෙන්නේ නැහැ. එහෙම වෙන අය කලාතුරකින් සංසාරේ භාවනා කරලා සසර පුරුද්දක් තියෙන සංසාරේ පෙර ජීවිතවල ඉන්ද්‍රිය ධර්ම වඩලා තියෙන හොඳට පාරමී පුරපු සමහර මහ පින්වත් අය ඉන්නවා. ඉඳගත්ත ගමන් පොඩි වෙලාවකින් හිත එකඟ වෙනවා හිත වැඩෙනවා. හැබැයි වීරිය වඩන්න. වීරිය අතහරින්න එපා. ඔබට මම ලස්සන උදාහරණයක් කියන්න මේ බුද්ධ ශාසනය තුළ ආරම්භක වීරිය ඇති භික්ෂූන් වහන්සේලා අතර අග්‍රස්ථානය ලැබුවේ සෝන මහරහතන් වහන්සේ. මේ සෝන මහරහතන් වහන්සේ උන්වහන්සේ ආරම්භක වීරිය ඇති භික්ෂූන් වහන්සේලා අතර අග්‍රයි. රාජකුමාරයෙක් කියන බොහෝම සැපසේ රජමාලිගාවක හැදිච්ච රාජකුමාරයෙක් මේ සෝන හාමුදුරුවෝ. උන්වහන්සේ නිවන් දකින්න හිතාගෙන පැවිදි වුණ බොහෝම සද්ධාවේ. බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිල්ලා කමටහන් ඉල්ලුවා ස්වාමීනි මං කැමති කැලේකට ගිහිල්ලා වීරියෙන් භාවනා කළා ඉක්මනින් නිවන් දකින්න. මට සුදුසු කමටහනක් දෙන්න කියලා ඔන්න භාවනා උපදේශයකුත් අරගෙන කැලේකට ගියා. දැන් උන්වහන්සේ භාවනා කරනවා. පුදුම වීරියක්. වාඩි වෙලා භාවනා කරනවා. සක්මනේ භාවනා කරනවා. හිටගෙන ඉන්න ඉරියව්වෙන් භාවනා කරනවා. නිදාගන්න ඇලවෙලත් භාවනා කරන. දැන් ඔහොම මුලදි ටික කාලයක් කරගෙන ගියා. ඊට පස්සේ හිතට දැඩි වීරියක් ගත්තා. මං නිදාගන්නේ මං කොහොම හරි වීරිය වඩනවා. අපිට හිතන්නවත් බැයි වීරිය. ඒකට ධර්මය කියන්නේ ජාගරයාම යෝගී කියලා. නිදි මරාගෙන භාවනා කරනවා. ඉරියව් 3යි පරිහරණය කර එතනින් පස්සේ. වාඩි වෙන ඉරියව්ව, හිටගෙන ඉන්න ඉරියව්ව, සක්මන් කරන ඉරියව්ව විතරයි. නිදාගන්න ඉරියව්වෙන්වත් මං කය යොමු කරන්නේ නැහැ කියලා වීරිය වැඩුවා. දැන් පුදුම වීරියකින් භාවනා කරනවා.
එහෙම භාවනා කරගෙන යනවා දවස් ගෙවුණ සති මාස අවුරුදු ගෙවුණ අවුරුදු 2-3 කියන්නෑ කිසි ප්‍රතිඵලයක් සමාධියක්කත් වැඩෙන්නේ දැම් බලන්න වෙන කෙනෙක් නම් වැඩි අතාරිනවන මට හරියන්නෑ කියල උන්වහන්සේමනේ පුද්දුම වීරියකින් භාවනා කරන මෙහෙම භාවනා කරලා සක්මන් කරලා යටිපතුල් මැදිලා සක්මනේ යටිපතුල් පැලිල පිපුරුවක් කිය අඩිය තියෙනකොට ලේ යටිපතුලි තුවාල අඩිය තියෙන තැනලේ ඒත් වීරී අතහැරියනෑ මේ සෝන හාමුදුරු දනගහගත්තා දැඩි අධිෂ්ඨානයක් ඇතික උන්වහන්සේට පුද්දුම වීරිය මේ අපිට හිතන්නත් බෑ දනගහගෙන දනිස් දෙකෙන් සක්මන් කර මැරුණත් වැඩි අතහරින් නෑ කිය දනිස් දෙකෙන් සක්මන් කරනවා දනිස් දෙකත් තුවාල වුණා ඔහොම වීරිය වැඩුවක් පුද්දුම වීදියට අවුරුදු 25ක් පුංචි කාලයක් නෙමේ හිතන්න දවසක් දෙකක් සතියක් මාසයක් නෙමේ දැන් ඔබට මේ දවසක් දෙකක් භාවනා කරලානේ මට ප්‍රතිඵල නෑ කිය දැන් මේ බොහෝ ප්‍රශ්නවල තියෙන එහෙමේවා අපි භාවනා කරාට හිත එකක වෙන්න ප්‍රතිඵල නෑ මේ බොහෝ දෙනෙක්ගේ ප්‍රශ්නවල යොමු කරලා තියෙන්නේ එහෙම ප්‍රශ්න සතියක් භාවනා කරා එක්කොමං අවුරුද්දක් භාවනා කරා මේ සමහර දරුවන් හොඳට භාවනා කරන ළමයින්නවා සමහරය අවුරුද්දක් දෙකක් තිස්සේ හැමදා මුදේ නැකිටල මං පැයි භාගයක් භාවනා කර ආදුරී මට තාම මගේ හිත එක කරගන්න බැරිවුණ උපදෙ සක් දෙන්න කියලති ඒ වගේම ඇමරිකාවයිද ලොස් ඇන්ජලිස්වල ඇමරිකාවීද උදේ පාන්දර නැකිල්ල භාවනා කරන හවසටත් භාවනා කරන දවසකට මං කොහොමහරි පැයක් භාවනා කරනවා කාලයක් භාවනා කරනවා කාලෙකට හිත ටිකක් භාවන අරමුණේ පිහිටනවානි ස්වාමීනී සමහර කාලවලට හිත පිහිටන්නේ නෑ උපදෙසක් දෙන්න කියලා. එතකොට මේ වගේ ප්‍රශ්න ගොඩා තියෙන බොහෝ දෙනෙක්ගේ මේ හිත විසිරෙනවා කියලා. ඒක තම හිතේ ස්වභාවය. දැන් බලන්න සෝන හාමුදුරන්ගේ වීරිය ගැන ඔබ හිතක් අවුරුදු 25ක් භාවනා කරලා ඒත් හිත එකඟ උන්නේ. පුද්දුම වීරියක්. එහෙම වීරිය වඩලා එක මොහොතකදී හිත වැටුණා. උන්වහන්සේ බැලුවා දැන් අඩිය තියන්නත් බෑ යටිපතුල් පුපුරලේ දනිස් දෙකත් ඉදිමිලා. එහෙම වාඩි වෙලා කල්පනා කරා අනේ මං පැවිදි වෙලා අවුරුදු 25ක්. මං මේ කැලේට ඇවිල්ලා අවුරුදු 25ක් වීරිය වඩනවා. මං කොච්චර වීරිය භාවනා කරා නිදි මරාගෙන භාවනා කරා මට සමාධියක්වත් ඇතිවුන්නේ නැහැ. මගේ හිත එකඟ වෙන්න ඇතුව ඇති මගේ මොකක් හරි අකුසලයක් ඇති මට මේ පැවිදි ජීවිතය හරියන්නේ මං සිවුරු ඇරලා යනවා කියලා හිතුවා අන්න බලන්න හිත වැටිච්ච තැන ඒ සිතුවිල්ල එනකොට අපේ බුදුරජාණන් වහන්සේදා වැඩ හිටිය උන්වහන්සේගේ බුදු ඇසට අරමුණ වුණා මේ සෝන හාමුදුරුවන්ගේ සිතුවිල්ල බුදුරජාණන් වහන්සේ ඉරදී දික්කල අතක් හකුලනවා වගේ හකුලපු අතක් දිගහැරිය වගේ ඉරදියෙන් සෝන හාමුදුරු ඉදිරී පෙනී හිටිය. පෙනීදල බුදුරජාණන් වහන්සේ සෝන හාමුදුරන්ගෙන් ඇව සෝන වීරී අත්හැරිය නේද. හනි ස්වාමීනී බලන්න මගේ යටිපතුල් මේ සක්මනල්ලේ මගේ යටිපතුල් පුපුරලා මේ දනි සිදිමිලා මං මෙච්චර භාවනා කරමට සමාධියක්කත් ඇතිවෙන්න ඇකි. බුදුරජාණන් වහන්සේ මහා කරුණාවෙන් ලස්සන උපදෙසක් දුන්න ඔන්න වීරිය පවත්වන්න ඕනේ ආකාරය. බුදුරජාණන් වහන්සේ හනෝ සෝන ඔබ ගිහි කාලේ ඔබ පැවිදි වෙන්න කලින් ඔබ රාජකුමාරයෙක් නේද එහෙමයි ස්වාමීනි මං රජ පවුලක රාජකුමාරයෙක් කිය. ඔබ ඒ කාලෙ මාලිගාව ඉන්නකොට ඔබ ආස කරේ ප්‍රිය කරේ වැඩිපුර කැමති මොකෙට දැහුව. ස්වාමිනිමන් සිතාර්වාදනයට ආසයික ඔබ දැක්ල ඇති අර සිතාරය සංගීත බාණ්ඩ අතර තින සිතාරය මේ සිතාර්වාදනය කරන්න බොහොම ආසයි බොහොම දක්සයි කියව. අන්න තමන් දක්ස තමන් දන්නමදේ හොඳට තේරෙනවා බුදු හාදුර උපමාවකට ගත්තා සෝන එහෙනම් සිතාරය ගැන හිතන්න කිය. ඔබ ඒ කාලි සිතාර් වාදනය කරනකොට ඒ සිතාරෙ තත් ඕනෑවට වැඩිය තද කරලා හිරකරු ඔබට මිහිරි ස්වරයක් ගන්න පුළුවන් බැහැස්වාමිනය කිය. එනම් සිතාරෙ තත් ලිහිල් කරොත් ඔබට ඒත් පුළුවන් දෙහෙත් බෑ කියෝ. එනම් කොහොම දැව ඔබ භාවනා කරේ ඒ කාලි වාදනය කරි ස්වාමිනිමං සිතාරි තත් ගොඩක් තද කරන්නෙත් නැතුව ලිහිල් කරන්නෙත් නැතුව මධ්‍යස්ථ ස්වභාවයකට තියාගෙන හොඳට වාදනය කරා
සිතාරි සුසර කරනවා කියන ඒකයික. බුදුරජාණන් වහන්සේ ඒ උපමාව මරගෙන කෙන සෝන ඔබ වීරිය ඒ විදිහට ගන්න කිය. වීරිය වැඩි වුණොත් ඔන්න මතක තියාගන්න. හැබැයි ඒක බොහෝ වෙලාවට මේ ඔබට ප්‍රයෝජනවත් වෙන්න වැඩි වීරී ගොද ගොඩක් අයට තියෙන වීරී අඩුයි. වීරිය වැඩි වුණාට පස්සේ හිත උද්දච්චට යනවා කියනවා. හිත විසිරෙන්න්න බලනවා වීරිය වැඩි. අපි සාමාන්‍ය කතාවට කියන්න මේ හදිසියට මොකුත් කරගන්න බෑ කියලා කලබලයට. එතකොට ඔය වගේ අපි සාමාන්‍ය වියහාර තියෙන උදාහරණ තියෙන කලබලේ වැඩි වුණ මුකුත් කරගන්න බෑ. හදිසියට මුකුත් හොයා ගන්න බෑ. එතකොට කලබලයි. සෝන හාදරට පුද්දුම වීරිය කෝමහර නිවන් දකින කෝමහර නිවන් දකින වැඩි අතහරින්නෙම නෑ. ඒ හිත කලබලයක්ත් එක්ක වීරිය වැඩි වෙනකොට හිත උද්දච්චිට හිත විසිරෙන උද්දච්චය කැන විසිරෙන. වීරි අඩුනාට පස්සේ අර සිතාරිතත් ලෙහෙල් වුනා වගේ වීරි අඩුවෙච්ච ගමන් කුසීතකමට වැටෙනවා කම්මැලිකමට වැටෙන. ඔන්න ඔබට තියෙන ඕක ඔබ හොඳටම බලන්න. දැන් මේ තියෙන ප්‍රශ්න දිහා ගත්තහම අපිට පේනවා බොහෝ දෙනෙකුට තියෙන ඔය ප්‍රශ්නය. වීරි අඩුවෙච්ච ගමන් කුසීතයි කම්මැලි හිතෙන. අද බෑහෙට කියලා හිතෙන. අද බෑහෙට ඉදම් භාවනා කරනවා. අදටිය කම්මැලි. එදකොට එහෙම හිතෙනවා ඒකට හේතු තමයි වීරි අඩු යට සිතාරය තත් ලිහිල් කරාවගේ. එතකොට නිදි මතට වැටෙනවා අලසකමට වැටෙනවා කම්මැලිගතිය ෑනුම් යාම බත් මත මතක තියාගන්න අකුසරයක්. මේවට කැන නීවරණ. හිතේ එකගවීම හිතේ දියුණුව මතක ශක්තිය ප්‍රඥාව නුවනැස ඔක්කොම නැති කරලා දාන්නේ ඔය අකුසල් පහයි. එනිසා භාවනාව ඉගෙන ගන්න කෙනා මේ ගැන හොඳට තේරුම් ගන්නට ඕන්න. එකක් තමයි කාමච්චන්ද. ඔබ බලන්න භාවනා කරන්න වාඩි වුණාට පස්සේ කොච්චර අමාරුද කියලා. දැන් මේ බණහගෙන ඉන්න ආසයි. බොහෝ දෙනෙක් බණහන්න ආසයි. ධර්ම සාකච්ඡාවල් අහන්නේ ආසයි. හැබැයි වාඩි වෙලා භාවනා ගැන අහන්න ආසයි. වාඩි වෙලා ඇස් දෙක පියාගන්නකොටම අන්න එතකොට තේරෙන්නේ මේ හිත කොච්චර නං තුච්චද කොච්චර පහද්ද මොන තරම් අකීකරුද. තමන්ට දැන් කෙනෙකුට ඉතින අමන් ගැන මන්දන්නවා මගේ වැඩේ මං කරගන්න මගේ හිත ගැන මමයි දන්නේ ඔය මොනවා කිව්වත් ඔබට ඇස් පියාගත්ත ගමන් තේරෙනවා මේ හිත පාලනය කරන්න කොච්චර අමාරුද. හිත වේගෙන් අරමුණුවලට දුවට. සමහට ඔබටම කලකිරෙනවා හයෝ මට භාවනා කරගන්න බෑන මොන වදයක්ද මේ කියලා හිතෙන. ආයිටික වෙලාවක් ආයි හිත අරගෙනනවා. ආයිටික වෙලාකින් ආය වෙන මොකක් හරි කල්පනාවෙන්. ඔබ හොඳට හිත දිහා බලාගෙන ඉන්න හිත කොච්චර අරමුණු ඔස්සේ දුවනවද. එනිසා හිත දුවන ප්‍රධාන අරමුණු පහක් බුදු හාමුදුරුවපෙන්. ඒ තමයි කාමච්චන්ද. ප්‍රියමනාව කිසි වැඩකට නැති දේවල් පරණ දේවල් අනාගත සැලසුම් හිනා යනවා සතුට ඇතිවෙන දේවල් විනෝද වෙච්ච දේවල් පලවන දේවල් මතක්කෙන. සමහරලාට ඔබයි ටෙලි නාට්‍ය බලපු ඒවා චිත්ත පටිවල කෑලි ඕහ මැවිලා පේනවා භාවනා කරන වාඩි වුණට පස්සේ හිත දුවන්නේ ඒ ප්‍රියමනා පරම්නෝස්සේ හිත දුවන. ඔබ හොඳට බලන්න මේ කියනදේ ඔබ අත්දැ කළ නැද්ද කිය. හිතේ ඔස්සේ දුවනවා. ඊළඟට ව්‍යාපාදී භාවනා කරන්න වාඩි වෙච්ච ගමන් තරහකාරයක් මැවිල පේනවා ඔන්න. ගොඩක් අයට ඒකයි. එක්කො ගෙදර රණ්ඩු වෙච්චේවා බැනගත්තේ මොකක් හරි වචන හෝමාරු වෙච්චේවා ඔබ මතක් කියනවා. සමහරලාට මේ කාලි ඔය බොහෝ දෙනෙකුට විවේකේ ලැබුණට ගෙවල්වල ප්‍රශ්න වැඩීද. ගෙදරම ඉන්නකොට නිතර දකිනකොට ගෙවල්වල දැ මාසෙකට හා ඇදිරනීතිය දාලා දිගට ඉන්නකොට සමහල්ලාවට පොඩිපොඩි වචන හෝමාරු හිත් අමනාපකම් තරහයන ඒවා මේ වගේ ගොඩා පවුල්වල ප්‍රශ්න ගොඩක් අයට. ඉවසීමක් නැතිකම හිතේ හටගන්න මේ ආවේක ඊළඟට තමන්ට තමන්ව පාලනය කරගන්න බැරිකම් මෙන්න මේවා නිසා ලොකු ප්‍රශ්න. භාවනා කරන්න වාඩි වෙච්ච ගමන් මතක්කෙන්නේ ඒවා. ඔබ හොඳට බල දැම්ම මේ ඔබට අද කියලා දෙන්නේ භාවනාව ආරම්භ කරන කෙනෙකුට භාවනාවට බාධාවෙන දේවල්. ඔබ හොඳට බලන්න මේ දේ ඔබට උන්න ඇද කියලා භාවනා කරන්න. ඔබට මතක් කෙන්නේ එක්ක වචනය මොකක් හරි ඔබේ හිතරි දිච්ච වචනය. දැන් ඒක හිතෙනවා මට මෙහම කියන්න තිබ්බා. මට හොඳ දෙකක් කියන්න තිබේ අපරාධමං ඉවසුයි ඌ හිතෙනවා ඊට පස්සේ.
ඊට පස්සේ හිතෙන් දැන් එතනින් මෙහා සැලසුම් හදනවා හිතේ. හරි මං අල්ලගන්නකු මං හිට නම් බනිනවා. එතකොට ඔහොම හිතා හිතෙන් සැලසුම් හද හිත දුවනවාර අරමුණු ඔස්සේ. ඒ නිසා භාවනාවට වාඩිවිච්ච කෙනෙකුට බාධාවෙන දෙවනි දේ තමයි අර කේන්තියන දේවල් තරහ ඇතිවෙන දේවල් ව්‍යාපාදව ඔක්කුම් මතක්කෙන. ලේසි නෑ භාවනා කරන්න. ඇස් පියාගත්තට පස්සේ තමයි මේවා හිතට ගලාගෙන එන්න හිතට චිත්‍රපටි වගේ වපේන. ඊළඟට නිදි මත අලසකම කම්මැලි ගති අන්නර වීරිය හරියට නැති වුණු. වීරිය නැති වෙනකොට වෙන්නේ භාවනා කරගෙන යද්දී සමහරලාට මේ බණහනකොට කතා කර ඉන්නකොට රූපාහනී බලනකොට වෙන වැඩ කරනකොට නිදි මතක් නෑ. සමට දවල්ට නිදියන්නෙත් නැති කෙනෙක් එන්න පුළුවන්. උදේ නිදියල නැහිටපු කෙනෙ මේ පැය 6-7ක් උදර නිදියලා. ඒත් භාවනාවට වාඩි වෙලා ඇස් පියාගත්ත ගමන් මෙන නිදිමතේනවා. ඒක තමයි හිතේ ස්වභාවය. හිත තීන මිද්දය. ඒකට ගැන තීන මිද්දය. අලසකම කම්මැලි ගතිය නිදිමත ඈනුම්යාම බත්මත ඕම තීන මිද්දේ එක ලක්ෂණ. හිතකට ඔන්න ඔබට දැන් කරුණු 3ක් අපි කිව්ව. භාවනාව ආරම්භ කරනකොට එකක් තමයි ඇස් පියාගෙන භාවනා කරන්න පටන්ගත්ත ගමන් හිත පංචකාම අරමුණු ඔස්සේ දුවන. ඊළඟට ව්‍යාපාද තරහ කේන්ති ඇති වෙන දේවල් හිතට මතක්කෙන. ඊළඟට කම්මැලි නිදි මතයි ඈනුම් යනවා නිදි කිරා වැටෙනවා ඔන්න තුන්ගනිය. හතරවෙනි එක තමයි ඔබ භාවනා කරනකොට ඔබේ හිත විසිරෙනකොට පසු තැවීමක් උපදිනවා. අනේ මට මේක කරගන්න බෑන මට මේක කරගන්න බෑන කියලා. එවැනි පසු තැවීම් ඇතිවෙන ප්‍රශ්න කීපයක්ම තිබුණ විදේශ රටවල්ලොලින්. විශේසිෙන් මේ වැඩසටහනත් එක්ක සජීව සම්බන්ධ වෙලා මේ වැඩසටහන නරමණ බොහෝ පිරිසක්කින්න මැද පෙරදික රටවල්ලොල. මොකද මේ වෙලාව අපි මේ වැඩසටහන මේ සජීවිව සිදු කරන ඉරිදා උදේ නමය කියන මැද පෙරදික රටවල්වල ඉන්න අයට උදේ හත හමාර ඒ වගේ වෙලාවට ඒ අයට මේ වැඩ සටහන් බලන්න පුළුව අයිති ගොඩාක් අයගේ ප්‍රශ්න තියෙන්නේ ඒ අයි භාවනා කරන්න උනන්දුවෙන ඉන්නවා අර නිදිමත අලසකම ඊළඟට ගොඩක් අයට තියෙන මට මේක කරගන්න බෑනි මගේ කරුමයක් දහාමුතුරුණේ ඔන්න සමහරුගේ ප්‍රශ්න සමහරයට හිතනවා මේ කවුරරි හූනියන් කරාද කියලත් හිතෙනලු ගොඩක් ඔය ඕයා පාස්සිම දුවන ඉන්නවන සමහරෙකුට කිම්බොහොමක් ගියත් මේක හූනියමක් උනක් හෙම්බිරිසාාවක් හැදුනත් කවුත් මොනවත් කරලත් දන්නේ නිතර ලෙඩ වෙන. එතකොට මේ වගේ භාවනා කරන්න ගිය හම හිත එකක වෙන්න ඇත්නම් ඒවත් හුගනියම් පිටින් හිතනයින්න. එතකොට ඊළඟට මම දැක්ක තව ප්‍රශ්නයක් එතකොට ඒ වගේ ප්‍රශ්න ගොඩාක් තියෙනවා ඒකු ප්‍රශ්න හිත විසිරෙනකොට හාමුදුරුණේ මංමහා කාලකන්න කෙනෙක් මං කොච්චර උත්සාහ කරත් මට හිත ඒක කරගන්න බෑමම් පවකාරය එතකට බලන්න මේ මානසික වැටෙන හැටි භාවනා කරන්න උත්සාහ ගන්නවා වැඩේ හරියන් නැති වෙනකොට පසු තැවෙන ඕකට තමයි ගැන උද්දච්ච කුක්කුච්ච කියලා කුක්කුච්ච ගැන පසු තැවීම හිත විසිරෙනකොට මනසින් වැටෙන් වයිතකොට පසු තැවෙන තැම ගොඩක් ප්‍රශ්නවල තියන්නේ හෙමේවා මානසික වැටිලා දවස් කීපයක් භාවනා කරා හිත ඒකග වෙන්න නොයෙක් දේවල් මතක් කෙනවා මං වැඩේ සමහරුකින මං වැඩේ අතඇරල දැම හාදුන්නේ මට මේක කරගන්න බෑ මං බණහන එතකට දැකැන භාවනා කරන්න උත්සා කරා කර හරියන්න මං බණහනවා භාවනා කරන එක මට අමාරුයි එතකොට ඒ වගේ ප්‍රශ්නත් තියෙනවා එතකොට මතක තියාගන්න මෙහෙම වෙන්න හේතුව තමයි ඔබ මේ උත්සා කරලා හිත විසිරෙනකොට තමා තුළින් ඇතිවෙනවා තමන් ගැන පසු තැවීම අනේ මට මේක කරගන්න බෑනේ මං උත්සාහ කරාට හරියන්නේ නෑ මේක මගේ කරුමයක්ද මේක මගේ අකුසලයක්ද එහෙම හිතෙනවා ඒක නීවරණයක් ඒ අකුසලයක් ඒක අඳුන ගන්න මුලින්ම ඔබටත් ඕන තරම් හොම හිතිල ඇති ඒ නිසා ඒ අකුසලයක් නීවරණය උද්දච්ච කුක්කුච්ච කියන්නේ ඒක හිත විසිරෙනකොට ඇතිවුණු පසු තැවේ මනසේ මට මේක කරගන්න බෑනේ කියල පසු තැවෙන. ඊළඟ නීවරණය තමයි විචිකිච්ඡාව සැකය. ඔය සැකයත් එක්ක හිත තවත් විසිරෙනවා. බොහෝ දෙනෙකුට භාවනා කරනකොට
සමහරුන්ට මේක හරි උපදේශයක් නැතුව භාවනා කළ ඔළුවවුල් මේ මොකුත් කරලා නෑ ඔළු අවුල්වෙයිද භාවනා කළ පිස්සු හැදේද පිස්සු හැදිච්චයි ඉන්නවද ඕව තමයිට පසේතන් ඒ නිසා බුදු හාමුදුරන්ට වැරදුනාද ඕත් හිතනයින්න ඒක තමයි විචිකි තුනුරුවන් ගැන බුද්ධාදී අට තැන් ගැන සැකයක් ඇතිවෙනවා මේ ඇතිවෙන්නේ මේ කෙලෙස් නිසා මතකතියාගන්න මේක නීවරණයක් හැටියට සංයෝජනයක් හැටියට විචිකිච්ඡාව කියන්නේ සංයෝජනයක් හැටියට පිහිටපු දෙයක් සෝවාන් වෙන කල් ඔය අකුසල්ල සෝවාන් වෙනකොට තමයි සක්කාය දිට්ටි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කියන ත්‍රිවිධ සංයෝජන ප්‍රහාණය වෙන්නේ තුනුරුවන් ගැන සැකය සෝවාන් වෙනකම් බොහෝ දෙනෙකුට තියෙනවා එක සසරි ස්වභාවය බුදු හාමුදුරු පෙන්නන්නේ සෝවාන් වෙනකොට තමයි සක්කාය දිට්ඨිය විචිකිච්ඡා සීලබ්බත පරාමාස නැතිවෙන තොට විචිකිච්ඡාව කියන්නේ තුනුරුවන් ගැන බුද්ධාදී අටතැන් ගැන සැකේ බුදු හාමුදුරුවන්ව සැකයි තමන්ට ධර්මය සැකයි ඕක හරිද වෙනස් වුනාද දැම් මෙච්චර කාලයක් ඕ කට පාඩමැල්ලුවාවේ ඔය පොතේ තියෙන එක හරිද උනේ නොයෙක් මතත් එක්ක අන්තිම අවසාන ප්‍රතිඵලය තමයි තමන්ට භාවනා කරගන්න තියෙන අවස්ථාව තමන් අතහැරගන්න ඊළඟට භික්‍ෂූන් වහන්සේලා ගැන සැක ඇති වෙනවා අතීතය ගැන අනාගතය ගැන කර්මය ගැන ඔය වගේ සැක සංකාවපදින ඔන්න ඔය කරුණු ටික තමයි භාවනාව පටන්ගන්න කෙනෙකුට බාධාවෙන ප්‍රධානම් කරුණු ටික තිය නිසා ඔය කරුණු ටික මුලින් තේරුම් ගන්න ඊළඟට අපි බලම ඔබේ වැදගත් ප්‍රශ්න ටිකක් තිබන ඔබට භාවනාවට ගොඩාක් උපකාරවෙන ප්‍රශ්න කීපයක් මේකේ අහල තියෙනවා ගෞරවනීය ස්වාමීන් වහන්ස ඔබහන්සේගේ භාවනා වැඩ සටහන් අන්තර්ජාලයෙන් බලලා ඒ අනුව දවස් කීපයක්ම මං හොඳින් භාවනා කරා මම ආධුනිකව භාවනාව පටන් ගත්ත කෙනෙ ආනාපාන සති භාවනාවයි මෛත්‍රී භාවනාවයි මන්දැම් පුරුදු කරනවා එතකොට මේ දෙකම එකවර භාවනා කරාට කමක් නැද්ද මෛත්‍රී භාවනාවේ ක්‍රම දෙකක් කියල දුන්න මොන ක්‍රමේද කරන්න ඕන එතකොට අපි ඉස්සදලා ඒ ප්‍රශ්නය ඇසුරෙන් අද දවස ඔබට කතා කරම එකට හේතු අපි ඔබට කලින් කියල දීලා තියෙනවා මෛත්‍රී භාවනාව ගැන ආනාපාන සති භාවනාව ගැන අපි එකින් එක ගම් මෛත්‍රී භාවනාව මෛත්‍රී කියලා කියන්නේ මිත්‍රත්වය පතුරුවන මිත්‍රත්වය පැතිරවීම මෛත්‍රී ඒ භාවනා කරනකොට අපි ඔබට කියල දුන්න එක ක්‍රමයක් ඒ තමයි ප්‍රධාන වසයෙන් දැම් මේ භාවනා ක්‍රමය මජ්ජිම නිකාය තියෙනවා අනුරුද්ධ කියන සූත්‍රය ඔබට බලන්න පුළුවන් පොත් අරගෙන මජ්ජිම නිකාය අනුරුද්ධ සූත්‍රය තියෙනවා භාව මෛත්‍රී භාවනාව වඩන ක්‍රම දෙකක් එකක් තමයි අප්‍රමාණ චේතෝයි මුක්තිය ඊළඟ ක්‍රමේ තමයි මහංගත චේතෝයි මුක්තිය අප්‍රමාණ මහංගත කියලා ක්‍රම දෙකක්තිය එදකට මේ ක්‍රම දෙකෙන්ම මෛත්‍රී භාවනාව වඩන්න පුළුව ඒ මෛත්‍රී භාවනා වඩන හැටි අපි ඔබට කියල දුන්න අපි එකක් තමයි මහංගත චේතෝයි මුක්ති මහංගත කියන්නේ පුංචි ප්‍රමාණයක් අරගෙන ඒ ප්‍රමාණය විශාල කර මෛත්‍රී වඩන ඒන හැබැයි ඔබ මතක තියාගන්න ඔබ මෛත්‍රී වඩනකට මුලින්ම භාවනාව පටන්ගන්න තමන්ගේ තමන්ට තමන් තමයි වැඩිපුර පලවෙනියට මෛත්‍රී වඩන තමන්ට අත්තානං උපමංකත්තා තමා උපමා කරගෙන අනෙක් සත්‍යයන් ගැන මෛත්‍රී පතුරුවන් නිසා ඉස්සල්ලා හොඳට භාවන ඉරියවෙන් වාඩිවෙල අපි ඔබට කියල දුන්න ඉරියව්ව ගැන ඉස්සල්ලා තමන්ගේ හිස් මුදුනේ නම් පාදාන්තය දක්වා හොඳට තමන් දිහා හිතෙන් බල ඉරියව්ව මෙනෙහි කරනවා හිස් මුදුනේ නම් පහලට හොඳට සිහිකරගෙනනවා තමන්ගේ අතපාය උරහිස් තමන් වාඩි වෙලායි නිරියව් ඊළඟට පාදාන්තී නම් හිස් මුදුනට සිහි කරනවා සමහට දෙතුන් මතාවක් වෙන්න පුළන් ඔබ හොඳට ඉරියව්ව සිහි කරනකොට ඔබ ඉරියව්ව තුළ හිත තැම් පත්වෙනවා යම් ප්‍රමාණයකට ඊට පස්සේ හිතෙන් ඔබ දිහා බලාගෙන ඔබ ඔබට මෛත්‍රී වඩනවා මම නිදුක්වෙම්වා නිරෝගිවෙම්වා සුවපත්වෙම්වා වෛර නැත්තෙක්වෙම්වා තරහ නැත්තෙක්වෙම්වා ඉරිසියා නැත්තෙක්වෙම්වා දුක්පීඩා නැත්තෙක්වෙම්වා
සුවපත්තිම්මා සුවපත්තිම්මා නැවත නැවත දහසරයක් 20 සැරයක් 100 සැරයක් හරි කමක් නෑ තමන් අරමුණු කරගෙන හොඳට තමන්ට මෛත්‍රී වඩන. එහෙම තමන්ට මෛත්‍රී වඩලා දැන් පුංචි ප්‍රමාණයක් ඉස්සල්ලා මහංගත ක්‍රමයට භාවනා කරනකොට පොඩි ප්‍රමාණයක් ගන්නවා ඒ ප්‍රමාණය හිතෙන් අරමුණු වෙන්න ඕන. ගැන අපි හිත මෙහෙම ඔබ ගෙදර භාවනා කරනකොට ඔබ හිතනවා මේ නිවසේ ඉන්න සියලු දෙනා. දැන් හිතෙන් හිතනවා ගෙදර 6-7 දෙනෙක් ඉන්නවා නම් ඒ අය. ඔය අතරහාමනාපකම් අරයමයි ඔක්කොම හිතෙන් අයින් කරලා අපි මිනිස්යන් හැටියට ගෙදර ඉන්න දෙනා ගැන හිතනවා. මේ ගෙදර ඉන්න සියලුම දෙනා. ඊළඟට ගෙදර මිනිස්සු විතරක් නෙවෙයි ඉන්නේ. දැන් අපි සීමාවක් ගත්තේ. ගෙදර සීමාව. ඔය ගෙදර සත්තු ඉන්නවා, කූඹි ඉන්නවා, ගණන් කළ නොහැකි සත්තු ඉන්න පුළුවන්. අහසේ, පොළොවේ, ජලයේ මේ නිවස සීමාව තුළ ඉන්න සියලුම දෙනා. ඇහැට පෙනුනත් නොපෙනුනත්, පෙනෙන නොපෙනෙන. ගොරෝසු ශරීර තියෙන සියුම් ශරීර තියෙන අය ඉන්න පුළුවන්. කුඩා ශරීර තියෙන සත්තු ඉන්න පුළුවන්. මේ හැමෝම මේ නිවස සීමාවේ ඉන්න සෑම දෙනෙක්ම අන්න දැන් හිතෙන් ඒ අරමුණු ටික සිහි කරලා හිතෙන්ම හිතනවා මම වගේ මේ අය නිදුක්වෙත්වා, නිරෝගිවෙත්වා, සුවපත්වෙත්වා, වෛර නැත්තෝ වෙත්වා, තරහ නැත්තෝ වෙත්වා, ඉරිසියා නැත්තෝ වෙත්වා, දුක්පීඩා නැත්තෝ වෙත්වා, සුවපත්වෙත්වා. නැවත නැවත හිතනවා. එතකොට ඔය විදිහට හොඳට සිහි කරනවා, නැවත නැවත හිතනවා, දහසරයක් හරි හිතනවා. දැන් එහෙම හිතනකොට මතක තියාගන්න ඔබ හිතෙන් අරමුණු කරගෙන තියෙන්නේ ගෙදර සීමාව. ඒක නිකන් අපි හිතමු මෙහෙම දැන් ඔබ සාමාන්‍ය ඉහළ ඉඳන් ඔබේ නිවස දිහා දකින්න කෙනෙක්. ඔබ ඒ නිවස සීමාව දකිනවා වගේ ඔබ හිතෙන් ඔබේ ගෙදර සීමාව අරමුණු කරගෙන සීමාව තුළ ඉන්න සියලු දෙනාට මෛත්‍රී සිත පතරවනවා. එහෙම මෛත්‍රී වඩලා හිතෙන් සීමාව දැන් විශාල කරනවා. ඉඩම ගැනම හිතනවා කෙනෙකුට ලොකු ඉඩමක් තියෙන්න පුළුවන්. එතකොට මේ ඉඩමේ ඉන්න සෑම සත්වයෙක්ම දැන් ගෙදරට වඩා ඉඩමට යනකොට දැන් සමහරලාවට ලොකු ඉඩමක් තියෙන්න පුළුවන්. ඒ ඉඩමේ 4 කොන හිතෙන් අරමුණු කරනවා. මේ සීමාව තුළ ඉන්න පොළොව හාරන්න කොච්චර සත්තුද. සමහට වතුරවලක ලිඳේ හැම්ම තැනම අහසේ, පොළොවේ, ජලයේ හැබැයි අර ඉඩම සීමාව තුළ මේ සීමාව තුළ ඉන්න සෑම සත්වයෙක්ම නිදුක්වෙත්වා, නිරෝගිවෙත්වා, සුවපත්වෙත්වා, මම වගේම ඒ සියලු දෙනා නිදුක්වෙත්වා, නිරෝගිවෙත්වා, සුවපත්වෙත්වා කියලා නැවත නැවත මෛත්‍රී වඩන. අන්න එහෙම මෛත්‍රී වඩනකොට ඔබේ හිත අර සීමාව හිතෙන් අරමුණු වෙලා තියෙන. ඒ විදිහට මෛත්‍රී වඩලා 100 සැරයක්, සමහරට 10-15 සැරයක් හොඳට මෛත්‍රී වඩනවා. එහෙම මෛත්‍රී වඩලා හිත තව ටිකක් අර සීමාවෙන් එහාට දැන් අරගෙන යනවා. ඒ තමයි මේ ගමේම ඉන්න සියලු දෙනා. අන්න දැන් ඔබේ ගමේ සීමාවක් තියෙන. ඔබ දැන් ඔබ හරියට ගමේ 4 කුණ දන්නේ නැති වෙන්න පුළුවන්. දැන් මේ අපි හිතෙන් අරගෙන යන්නේ. එතකොට ගමේ සීමාව කොතනද කියලා මේවා මේ සිතියන් ඇඳගෙන කරන එකක් නෙවෙයි මේ. ඒ නිසා මතක තියාගන්න මේ හිත යන්නේ. අපි හිතෙන් අරමුණු කරනවා. ගමේ සමහරට අපි දන්නේ නැහැ ගෙවල් 1000ක් තියෙන්න පුළුවන්. ගමේ ගෙවල් 100ක් තියෙන්න පුළුවන්. එතකොට අපි හිතෙන් හිතනවා මම වගේම 100 ගාණක්, 1000 ගාණක් මේ ගමේ ජීවත් වෙනවා. මේ ගමේ කොච්චර සත්තු ඇද්ද? අහසේ, පොළොවේ, ජලයේ කොච්චරනම් සත්වයන් ඉන්නවද? ඇසට පෙනෙන නොපෙනෙන, හීන ප්‍රනීත, ගොරෝසු සියුම්, දුර ළඟ මේ හැම සත්වයෙක්ම. ඊළඟට කරණීය මිත්ත සූත්‍රයේ තියෙන සත්ත්ව විග්‍රහයක්. ඔබ ඒ අනුවත් දැන් හිතන්න පුළුවන්. ඒ තමයි දීඝාවා දීර්ඝ ශරීර ඇති සත්වයන්, මහන්තාවා මහත ශරීර ඇති සත්වයන්, මජ්ජිමාවා මධ්‍යම ප්‍රමාණ ශරීර ඇති සත්වයන්, රස්ස කුඩා සත්වයන්, අනුක කියන්නේ ඇහැට නොපෙනෙන සත්තු. අද අපි ඔක දන්නේ අන්වීක්ෂේ හොයාගත්ත නිසා. එතකොට බුදුහාමුදුරුවෝ ඒ කාලේ දිවසින් දැකලා අපේ පියවි ඇහැට පේන්නේ නැති තිරිසන් සත්තු ගැන, අමනුෂ්‍ය නෙමෙයි තිරිසන් සත්තු. අනුක කියන්නේ ඒ අයට. තිරිසන් සත්තු ඉන්නවා පියවි ඇහැට දකින්න බැරි. අනුක කියන්නේ ඒ අය.
තූලාවා කියන්නේ වටකුරු හැඩෙන් යුක්ත සත්තු. ඉබ්බෝ වගේ සත්තු ඉන්නවා වටකුරු හැඩෙන් යුක්ත සත්තු. දිට්ඨාවා දැකලා තියෙන සත්තු. ජීවද්දිට්ඨා ජීවිතේට දැකපු නැති සත්තු කොච්චර ඉන්නවද? එතකොට ඔබේ ගම දැන් මතක තියාගන්න සීමාව. ගමේ සීමාව තුල ඉන්න ඔය කියන හැම වර්ගයකම සෑම සත්වයක්ම හිතෙන් අරමුණු කරලා ආයෙ හිතනවා මම වගේම ඒ සියලු සත්වයෝ නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා. වෛර නැත්තෝ වෙත්වා, තරහ නැත්තෝ වෙත්වා, ඉරිසියා නැත්තෝ වෙත්වා, දුක් පීඩා නැත්තෝ වෙත්වා, සුවපත් වෙත්වා, සුවපත් වෙත්වා. නැවත නැවත හිතනවා. ලෙඩ වෙන්න මිනිස්සු විතරක් නෙමෙයි සත්තු ලෙඩ වෙනවා. සත්තු දුකට පත් වෙනවා. ඒ නිසා මේ හැමෝම අරමුණු කරගෙන මෛත්‍රී සහගත සිතක් ඇති කරගන්න. ඊළඟට දැන් සීමාව තව ටිකක් විශාල කරනවා. ඊළඟට නගරය, තවත් එහාට පළාත, ඊළඟට රට, ලෝකයේ ඔය විදියට පුංචි ප්‍රමාණයක් අරගෙන ඒ ප්‍රමාණය විශාල කර කර විශාල කර කර මෛත්‍රී භාවනාව වඩන. ඕකට තමයි කියන්නේ මහග්ගත චේතෝ විමුක්තිය. ඔන්න මෛත්‍රී භාවනාව වඩන එක ක්‍රමයක්. ඊළඟට අපි මෛත්‍රී භාවනාව ගැන අද විශේෂයෙන් කතා කරමු. අපි ඊළඟ දවසේ ආනාපාන සතිය ගැන වැඩිපුර තොරතුරු කතා කරනවා. එතකොට මෛත්‍රී භාවනාව වඩන එක ක්‍රමයක් ඔය කියලා දුන්නා. තව ක්‍රමයක් අපි ඔබට ඉගැන්වනවා. ඒ තමයි අප්‍රමාණ චේතෝ විමුක්තිය. ඒක තවත් ක්‍රමයක්. දැන් මේක එක ක්‍රමයක්. මේ ක්‍රම දෙකම පුරුදු කරන්න ඕන කියලා නෑ. එක ක්‍රමයක් තමන්ට හොඳට හිත පිහිටන එක ක්‍රමයක්. දිගට එකම භාවනා ක්‍රමයක් පුරුදු කරන්න. ඒ නිසා තමයි අපිට දවස ගාන ඔබට භාවනා ගැන තව ගොඩක් තියෙන ධාතු මනසිකාර භාවනාව, පිළිකුල් භාවනාව, අට්ටික සංඥා භාවනා, ගොඩාක් සමත භාවනා ක්‍රම ගණනාවක්. බුද්ධානුස්සති, ධම්මානුස්සති, සංඝානුස්සති ගොඩක් කියලා දෙන්න පුළුවන්. හැබැයි මේ ඔක්කොම කියලා දුන්නා කියලා ඔය ඔක්කොම ඔළුවේ දාගෙන එකපාර කරගන්න බෑ. ඒ නිසා තමයි අපි සති දෙකකට පෙර අපි මෛත්‍රී භාවනාව, ආනාපාන සතිය ගැන කියලා දීලා ඔබට කාලයක් දුන්නා මේක පුරුදු කරන්න. මේ කාලය තුල ඔබ පුරුදු කරා. දැන් අපි ඔබට තවත් මේ ධර්ම සාකච්ඡාව ඔස්සේ භාවනාව ප්‍රගුණ කරගෙන යන්න අපි අත්දැකක් දෙන්නේ. ඔබ දැන් මේක කරගෙන යන්න. අපි ටිකෙන් ටික සතියෙන් සතිය ඔබට මේ ගැන කියලා දෙනවා වගේම මේ භාවනා ක්‍රම ගැන අපි තවත් ඔබ දැනුවත් කිරීමක් කරනවා. එතකොට දැන් ඊළඟ භාවනාව තමයි අප්‍රමාණ ක්‍රමයට මෛත්‍රී වඩන ක්‍රමය. අප්‍රමාණ චේතෝ විමුක්තිය කියනවා. දැන් ඔන්න ඒ භාවනාවේදී පළවෙනියට මෛත්‍රී වඩන්නේ තමන්ට. හොඳට තමන් අරමුණු කරගෙන එතනදීත් මතක තියාගන්න. අපි භාවනා ඉරියව්වෙන් වාඩි වෙලා. බොහෝ දෙනෙකුට මේ තිබිච්ච ප්‍රශ්න තමයි මේ මෛත්‍රී භාවනා වඩනකොට විශේෂ ඉරියව්වක් තියනවාද? මේක ඉඳගෙන විතරමද භාවනා කරන්න පුළුවන්? එතකොට ඒ වගේ ප්‍රශ්න කීපයක් යොමු කරලා තිබුණා. සමහර අය ඉතින් මෛත්‍රී ගෞරවනීය ස්වාමීන් වහන්සේ මෛත්‍රී භාවනා වඩාගෙන යනකොට කකුල් රිදෙන්න පටන් ගන්නවා. කොන්ද රිදෙනවා. එතකොට නැගිටලා සක්මන් කරමින් ටික වෙලාවක් මෛත්‍රිය මෙනෙහි කරලා ආයෙ ඉඳගත්තට කමක් නැද්ද කියලා අහනවා. මේක අහලා තියෙන්නේ විදේශ රටක කෙනෙක්. මං හිතන්නේ ඇමරිකාවේ හරි ඒ රටක කෙනෙක් තමයි මේ. එතකොට අපිට පේනවා විශාල පිරිසක් ලෝකෙ පුරා භාවනා කරනවා මේ වැඩසටහන එක්ක එකතු වෙලා. ඊළඟට තව ප්‍රශ්නයක් අහලා තිබුණා. ඒත් විදේශ රටක කෙනෙක් මෛත්‍රී භාවනාව ගැනම. ඔව්. ඒ ප්‍රශ්නේ තියෙන්නේ නිදාගන්න ගිහිල්ලා නිින්ද යනකම් මෛත්‍රී භාවනාව මම පුරුද්දක් වශයෙන් වඩනවා. ගෞරවනීය ස්වාමීන් වහන්සේ නිදාගන්න ඉරියව්වෙන් මෛත්‍රී වඩනකොට එහෙමම නිින්ද යනවා. ඒක හොඳ නැද්ද? එතකොට මතක තියාගන්න බුදුරජාණන් වහන්සේ අපිට ওই ක්‍රම 4ම පෙන්නනවා. මෛත්‍රී භාවනාව වඩන්න පුළුවන් තිත්තං චරන් නිසින්නෝවා සයනෝවා. කරණීයමිත සූත්‍රයේ තියෙන මෛත්‍රී භාවනා විග්‍රහය. තිත්තං චරන් නිසින්නෝවා සයනෝවා. හිටගෙන ඉන්න ඉරියව්වේ මෛත්‍රී භාවනාව වඩන්න පුළුවන්.
චරන් කියන ඔබ ඇවිදිනකොට සක්මන් කරන ගම මෛත්‍රී භාවනාව වඩන්න පුළුව. නිසින්නෝවා වාඩි වෙලා භාවනා ඉරියාවෙන් හරි හොඳට වාඩි වෙලා පුටුවේ හරි ඔබ වාඩි වෙලා ඉන්න තැනයිදම් ඔබට හොඳට මෛත්‍රී අරමුණ මෛත්‍රී වඩන්න පුළුව. සයානවාකැන් නිදාගන්න ගියාට පස්සේ නිදාගන්න ඉරියාවේ භාවනා කරන්න පුළුව. ගොඩක් මේ භාවනා වැඩෙන ඉරියාවක් තමයි සිහියෙන් නිදාග අද සිංහ සේයාව කියලගන්න. ඔබ දන්නවා දකුණු ඇලෙන් හොඳට සිහිය පවත්තන්න පුළුවන් ඉරියාව. එහෙම නැතත් ඔබ පුරුදු වෙන්න ඔබට පහසු ඉරියාවක හැම වෙලාවෙම මේ ඉඳගෙන හිටියත් දැ මේ භාවනාව පුරුදු කරගත්ත කෙනාට හැම අරමුණේම දැන් අප හිතම ඔබ වාහනකයා ඔබ වාහනේ ්‍රයිවින් කරගෙන යනවා කියලා හිතන්න කොච්චර දේවල් මතක්ක සමහරු සිින්දුවාගෙන යනවා යනකොට රේඩියක දාගෙන යන වටපිට බල යන ද්‍රයිවින් කරනකොට වාහනයක් පදෝනකොට අවධාන තියෙන්න්න ඕන තමයි නමුත් අපේ හිත ඒ තුළ කොච්චර දේවල් හිතනවද. ඔබට පුළුවන්නේ ඒ අවධානත් එක්කම මෛත්‍රී වඩ එක් ඔබ බස්සේක වාඩි වෙලා යනවා කියලා හිතන්න ඔබට පුළුවන් වාඩි වෙලා අප හිතම ඔබ උදේ රස්සාාවට යන කෙනෙක්න වෙනදට එක්ක ගමනක් යන කෙනෙ ඔය අරි ගමනක් යනවා පැයක් ඉතර යනොද යන්න වටපිට බලාගෙන යන්න ඇතුව වාඩි වෙලා ඔබ හිතනවා මං මේ ගමන අවසන් වෙන කල් මෛත්‍රී වඩ ඔබට පුළුවන් අර ඉඳගෙන ඉන්න ඉරියාවේ අර සීට් එක ඉඳගෙන හොඳට මෛත්‍රී වඩ එක්ක පයින් ඇවිදින්න තියෙන කොය හරි සමහරලාවට අපි හිතම මේ දවසල ඇදෙක් නීතිය ඔන්න ගෙදරේනවා බස් එක නෑ කිලෝමිට 3-4ක් පයින් යන්න තියෙනවා ඔය යන ගමනේ අධිෂ්ඨානයක් ඇති කරගන්නවා මම මේ ගමන අවසන් වෙන කල් මෛත්‍රී අරමුණේ මං ඇවිදගෙන යනවා මං හිත විසිරෙන්න දෙන්නේ හොඳට ඉරියව්ව දිහා හිත පිහිටවාගෙන මෛත්‍රී අරමුණින්ම සක්මන් කරගෙන ඒ මෛත්‍රියම හිත හිත යන ගමන එතකොට ඔය වගේ මේ භාවනාව පුරුදු කරගත්ත කෙනාට හැබ තැනම හැම මොහොතෙම භාවනාවේ හිත පිහිටවන්න පුළුව ඒ නිසා විශේසින් ඉඳගෙනම භාවනා කරන්න ඕන කියලෙක් නෑ ඉඳගෙන භාවනා කරනකොට හිත එකඟ කරගන්න තියෙන අවස්ථාව පහසු යරට සමාන් අර කලින් තිබ ප්‍රශ්නය වගේ ඇමරිකාව කෙන කාල තිබ ඉඳගෙන භාවනා කනට කකුල් දෙකරි දෙනවා ඊට පස්සේ ටිකක් නැකිටල සක්මන් කරලා ආයිවාඩි වෙලා ඒක කමක් නෑ එක හොඳයි තිය නිසා මොකද අපිට පුරුද්දක් නෑ පැය ගණන් ඉඳගෙන ඉතලා බොහෝ වෙලාවට පැයි භාගයනකොට කකුල් හිරි වැටෙනවා කොන්දරි දෙනවා එතකොට රිදෙනවා කියන්නවට වැඩිය හොඳ සිහියෙන් නැකිටින් නැකිටල හිටගෙන ඉන්නේරියාවේ මෛත්‍රී වඩ ගෙදර ඉඩ තියෙනවන සමහට ඉඩ තියෙන තැනක් නම් ගෙදර කාම්බරී වෙන්න පුළුවන් කාටවත් බාධාවක් නැති මොකද මතක තියාගන්න මේ භාවනා කරනකොට තව කෙනෙකුට විහිළුවක් වෙන්න එපා මොකද ඔබ ඉන්න ගෙවල්වල දැන් අපි දන්න ඔබේ පරිසරය ගෙවල්වල පොඩියවුන් ඉන්නවා සමාරාච්චිල සියල භාවනා කරනකොට ඒ පොඩි දරු විහිළු කරනවා ඒ ගෙදර ඒ අයට කරදරයක් ඇති වෙන විදියට බාධ වෙන විදියට මේ ගේ ඇතුළේ සක්මන් කර එහෙම ඔබට ඔබේ භාවනාව තව කෙනෙකුට දැ මෛත්‍රියන අපි වඩන්න හැම වෙලා මේ කාටවත් පේන රඟපාන එකක් නෙමේ භාවනා රඟපෑමක් නෙමේ මේ තමන් තනියම තමන්ගේ ගැලවීම පිණිස කරන දෙයක් ඒ නිසා අනුන්ට පේන්න මේ සාලේ භාවනා කරන්නවත් මේ කට්ටිය දරුව ටීවී බලන්නකොට ඕක ඉස්සරහෙන් සක්මන් කරන්නවත් ඒක මානසික ලිඩ තියෙන ඉන්න තිය නිසා තමයි අපි ඔබ මේ දැනුවත් කරන්න මොකද අපි කාලයක් අවුරුදු ගානක් භාවනා වැඩ සටහන් කරලා තියෙනවා බණ කියලා තියෙනවා මිනිස්සුන්ගේ ප්‍රශ්න ගැටලු භාවනා ගැන ඔය විශාල අත්දැකින් අපිට තියෙනවා තිය නිසා ඔබ මතක තියාගන්න භාවනාව සමිකරම ඔබේ පෞද්ගලික දෙයක් සසර දුකින් මිදීම පිණිස ඔබ පෞද්ගලිකව ඔබ ගන්න උත්සාහය ඔබේ භාවනාව කාටවත් වදයක් කරදරයක් වෙන්න ඉඩ තියන්නත් එපා ඔබ අනුන්ට පේෙන් රඟපාන්න යන්නත් එපා එක ඔබට මයි කරදර ඒ නිසා ඔබ ඉන්න කාම්බරේ හරි ඔබ භාවනා කරන තැන සුළු ඉඩක් වෙන්න පුළුවන් ඔබේ අර කකුල් හිරි වැරලන චුට්ටන් නැකිටල ඇවිදින් හැබැයි ඇවිදින ගමනුත් පියවරෙන් පියවර සියලු සත්‍යයෝ සුවපත්තේවා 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 ඒ විදිහට සක්මන් කරන්න එතකොට ඔබ සක්මන් කරනකොට පියවරෙන් පියවර මෛත්‍රී අරමුණෙන් සක්මන් කරනවා පොඩි වෙලාවක් සක්මන් කරනකොට හිරි වැටිච්ච ගතිය හකුල් රිදෙන ගතිය ටිකම්ම ගැරෙනකොට ආයි හිමීට සිහිනුවනින් වාඩිවේ වාඩි වෙලා ආයි මෛත්‍රී වඩ
එතකොට ඔය විදිහට ඔබට ඉරියව් වෙනස් කරන්න පුළුවන්. මොකද අපි වාඩි වෙලා රිදෙනවා කිය අමාරුවෙන් කාගෙන දුක් විඳගෙන ඉන්නවට වඩා සිහියෙන් ඉරියව් වෙනස් කරලා භාවනාරමුණ පුරුදු කරා. තිය නිසා මේ මෛත්‍රී භාවනාව සතර ඉරියව්වම මෛත්‍රී භාවනාව වඩන්න පුළුවන්කම තියෙනවා. තිය නිසා ඒ අරමුණු ඉදගෙන හිටගෙන සක්මාන් කර ඔය හතර ක්‍රමයටම මෛත්‍රී භාවනා වඩා. ඊළඟට අපි කතා කරේ අප්‍රමාණ චේතෝ විමුක්ති ඉස්සල්ලා තමන්ට හොඳට මෛත්‍රී වඩල එතනදි කරන්න දිසා වසයෙන් මෛත්‍රී වඩන. අපි කලින් කරේ ප්‍රමාණයක් කරගෙන එතන සීමිතයි. අප්‍රමාණ කියපුහම දිසාවක් කියපුහම අසීමිතයි. ඔබ හිතන්න උතුරු දිසාව ඉන්න සියලු සත්‍යයෝ. අපේ හිත අරමුණු කරන උතුරු දිසාවට. එතකට උතුරු දිසාව අරමුණු කොරොත් අනන්තයට විහිදෙනවා. මතක තියාගන්න මේ භාවනා කෙනෙකුට හිතෙන පුළන් ගෙදර මාලිමාවක් නෑන කියලම උතුරු දිසාාවයාගන්න. එහෙම අවශ්‍ය නෑ. ගොඩක් අයට ඔය වගේ එකැන අපි මොකක් හරි භාවන කියපු ගමන් ඒකේ කොහේ හරි තිය මේ හිතේ ස්වභාවය. ඒක මොකක් හරි වැරදි තැන එක්ක මොකක් හරි අර ඒකට බාධ වෙන දේක තමයි හිත දුවත්. මේක මේ මාලිමාවක් තියාගෙන කරන එකක් නෙමේ. ඒ නිසා උතුරු දිසාාව කියලා අපි හිතෙන් හිතනවා. ඔබ වාඩි වෙලා ඉන්නවන ඔබ ඉදිරි පස තියෙන දිසා උතුරු දිසාවයි කියලා හිතෙක් අරමුණු කරනවා. අරමුණු කරලා හිතනවා මේ දිසාව අනන්තයට විහිදෙනවා. අන්න දැන් හිතෙන් අර සත්‍යයන් ගැන කලින් වගේ හිතනවා. මේ උතුරු දිසාව අරමුණු කරගෙන කොච්චර සත්‍යය ඉන්නවාද. අහසේ පොළොවේ ජලයේ ජීවත්තය ඇසට පෙනෙන නොපෙනෙන හීන ප්‍රනීත ගුරෝසු සියුම් ඊළඟට අපා දෙපා සිව්පා බොහෝපා ඇති සත්‍යයන් මනුස්සයන් උතුරු දිසාව අරමුණු කරගෙන කොච්චර මිනිස්සු ජීවත්වෙන ඇද. මේ හැමෝම මම වගේම අන්න හිතනවා නිදුක්කෙත්වා නිරෝගිවෙත්වා සූපත්වෙත්වා. වෛර නැත්තෝ වෙත්වා තරහ නැත්තෝ වෙත්වා ඉරිසියා නැත්තෝ වෙත්වා දුක්පීඩා නැත්තෝ වෙත්වා සූපත්වෙත්වා සූපත්වෙත්වා. හොදට මෛත්‍රී කරන සිය සැරයක් හරිකමක් නෑ. මේක වෙලාවත් එක් කියන ප්‍රශ්නයන් දැ සමහරය වෙලාව තියාගෙන සැරින් සැරේ බලනවා දැන් වෙලාව කියද කොච්චර වෙලාගේ මේ මොකද මේ දඩුවමක් ලැබෙන එකක් නෙම මතක තියාග. අපි ඇපෙන් බේරෙන්න්න කරනවා නෙමේ. සමහරයි සැරින් සැරේ භාවනා කරන්න ඉඳගත්තට පස්සේ දැ විනාඩි 10යි තව කොච්චරලා තියෙනවාද. ඔබ හිත එකඟ වෙන තාක්කල් ඔබ පුළුවන්නම් පැයි භාගයක් කියලා වාඩි වෙච්ච කෙනට පැයක් පුළුවන්නම් ඒ පුරුදු ඒ වෙලාව බාධාවක් නැතුව දිගට මෛත්‍රී වඩන්න මොකද මේ හිත එකන කරගන්න අපි උත්සාහගන්න. ඉතිේ නිසා ඒ විදිහට උතුරු දිසාාව ඊළඟට උතුරු අනුදිසාාව නැගෙනහිර දිසාාව නැගෙනහිර අනුදිසාාව දකුණු දිසාාව දකුණු අනුදිසාාව බටහිර දිසාාව බටහිර අනුදිසාාව උඩ දිසාාව යට දිසාාව දැඟතකොට දිසාාව 10යි. ඔය දිසා 10ටම වෙන වෙනම මෛත්‍රී භාවනාව හිතාරගෙන යනවයි හැම දිසාවක් තුළ. ඒකට කියනවා දස දිසාවට කරණමිත සූත්‍රයට විස්තර වෙනවා. උද්දං අදෝච තිරියච්ච උද්දං කැන උඩ දිසා අදෝච කැන මේ පොළොව යට දිසා තිරියංච කැන මේ හාත් පස තියෙන දිසාව මේ දිසාවල් මුල් කරගෙන මෛත්‍රී භාවනා වඩන ඔන්න ඔය ක්‍රම දෙක පුරුදු කරන්න. මංහිතන ඔබ කලින් අපේ භාවනා දේශන අහනකට ඔබ තවත් පැහැදිලිවෙයි ඒ දේශනාටික අහන්න බැරිවුණානම් මේ ටිකත් ඇති ඔබට මේ කියල දීපු තොරතුරු ටික මේ දැනගත්ත ටික භාවනාව පටන්ගන්න කෙනෙකුට ආරම්භ කරන කෙනෙකුට හොඳටුවම් ප්‍රයෝජනවා. තිය නිසා භාවනා කරනකුට ඔන්න ඔයි ටික පටන් අරගෙන මෛත්‍රී භාවනාව දැන් ඔබ කරගෙන යනකොට ඔබට අඩුපාඩු තේරුම් ගන්න පුළුවන්. ඒකට බාධාවෙන කරුණු අපි ඔබට කියලා දුන්නා. ඊළඟට අපි බලමු තව ප්‍රශ්න මේ වෙලාවෙත් ප්‍රශ්න යොමු වෙච්ච ප්‍රශ්න කීපයක්ම තියෙනවා. එතකොට ඒ අතර මේ භාවනාවට පටන් ගන්නකොට සමහරු ආලතියන අර පූරුවක්ෘතියක් කියල එකක් ඔබ හල ඇති ඉස්සර ඒ පූරුවක්ෘතිය අපට තියෙන පූරුවක්ෘතිය තම ඔබ භාවනා කරනකට වැදගත්මදේ තමයි මේ සීලය පිරිසිදු කරගෙන ඉතින් වැදගත්ම දෙයක් තමයි භාවනා කරනකට ස්වාමීනී
භාවනාව ආරම්භ කරන්න පෙර අවශ්‍ය කරන අංග මොනවාද? පූර්වකෘත්‍යයක් කළ යුතුයි කියලා අහලා තිබුණා. ඇත්තටම ඉස්සර ඔය අපිත් ඉස්සර ගොඩක් අහලා තිබුණ ඔය වගේ දෙයක්. ඒ කියන්නේ අපි ඔය මුල් කාලවල කිහි කාලේ මමත් භාවනා කරන්න ඒ උත්සාහ කරපු කාලවල ඉස්කෝලේ යන කාලේ පැවිදි වෙන්න පෙර අපිත් නොයෙක් භාවනා මධ්‍යස්ථාන වලට ගියා, භාවනා ගුරුවරු ළඟට ගියා. ඒ කාලේ එක එක භාවනා උපදේශ, භාවනාව පූර්වකෘත්‍ය. සමහරු මේ භාවනා කරන්න ඉඳගෙන හිතනවා මාරයා එනවා භාවනා කරනකොට. ඔන්න මාරයාගෙන් කරදරයන්න වේවා කියලා ගාථාවක්. එහෙම එකක් මේ දේශනාවක තියෙන. ඌව පස්සේ කාලේ එක පොත්වල අටුවාවල තිබ්බ එකක්. භාවනාවට අවශ්‍ය ප්‍රධානම දේ ඔබ ඉස්සෙල්ලා වාඩි වෙලා බුදුන් අදින්න. තුනුරුවන් මේ ලොකු ගාථකයේ පැය භාගයක් විතර බුදුන් අදින්න නෙමෙයි මේ කියන්නේ. මේ භාවනා කරන්න වාඩි වුණේ. හිතෙන් බුදුහාඳුර සිහි කරනවා. බුදුරජාණන් වහන්සේට මගේ නමස්කාරය වේවා. ශ්‍රී සද්ධර්මයට උන්වහන්සේ දේශනා කරපු ධර්මස්කන්ධයට මගේ නමස්කාර වේවා. මේ මගඵලලාභී ආර්ය මහා ශ්‍රාවකයන්ට මගේ නමස්කාර වේවා කියලා ඔන්න හිතෙන් තුනුරුවන් වන්දනා කරනවා. ඊළඟට තමන්ගේ ජීවිතේ තුනුරුවන් උදෙසා, ඒ බුද්ධ ධම්ම සංඝ කියන තුනුරුවන් උදෙසා මගේ ජීවිතේ පූජා වේවා කියලා තුනුරුවන් උදෙසා ජීවිතේ පූජා කරනවා. මට මගේ සසර පින මතක තියාගන්න. අපි කාටත්, ඔබ මම විතරක් නෙමෙයි, අපි කාටත් සංසාරය කරපු පින් තියෙනවා යටපත් වෙලා. භාවනා කරනකොට මේවා මතු වෙනවා. ඒ නිසා සසර පින මතු වෙලා, සසර භාවනා කරපු පුරුදු ඒ භාවනා පින මතු වෙලා කුසල් දියුණු කරගෙන මට හිත දියුණු කරගන්න ලැබේවා කියලා අධිෂ්ඨානයක් ඇති කරගෙන තමන්ගේ සීලය මෙනෙහි කරනවා. සීලය පිරිසිදු කරගන්න. ඒ වෙනුවෙන් තමයි ඔබ පන්සිල් ගන්න. ඔබ හිතෙන් සිහි කරනවා මම මේ මොහොතේ ඉඳන් පරණ වැරදි තියෙන්න පුළුවන්. ඒ නිසා මං ආයි ප්‍රාණඝාතයෙන් වළකිනවා, වැරදි කාමසේවනයෙන් වළකිනවා, බොරුවෙන් වළකිනවා, සොරකමෙන් වළකිනවා, මත්පැන් මත්ද්‍රව්‍ය භාවිතයෙන් වළකිනවා. හිතෙන් සිහි කරන්න. මේ පහම හිතෙන් මෙනෙහි කළා හිතන්න මම මේ පන්සිල් ආරක්ෂා කරනවා. මම මේ සීලේ පිහිටලා, තුනුරුවන් තුළ පිහිටලා මගේ ජීවිතේ ධර්මයේ තුල මං අරගෙන යනවා කියලා හිතෙන් හිතන්න. ඒ තමයි පූර්වකෘත්‍ය. ඊළඟට වදයක් නැතුව, කරදරයක් නැතුව, භාවනාවට බාධාවක් නැති තැනක් භාවනා කරන්න තෝරගන්න. ඊට අවශ්‍ය සතර සතිපට්ඨාන තියෙන මොකක්ද අවශ්‍ය? ඒ තමයි එක්කෝ භික්ෂුවකට නම් ආරණ්‍යගතෝවා, රුක්ක මූලගතෝවා, ශුන්‍යාගාරගතෝවා. ඔබට ශුන්‍යාගාරයක් හදාගන්න. ශුන්‍යාගාරයක් කියන්නේ කරදරයක්, බාධාවක් නැති හිස් අවකාශයක්, හිස් තැනක්. ඔබේ කාමරේ බුදුන් අදින කුටිය, තමන්ට නිදාගන්න ඇඳේ වෙන්න පුළුවන්. තමන්ට වාඩි වෙලා කවුරු කරදර කරන්න නැති, බාධාවක් නැති, හිත දුවන්නේ නැති තැනක නිදහසේ භාවනා කරන්න පුළුවන් තැනක් හදාගන්න. අන්න ඒ අවශ්‍ය පරිසරය හදාගෙන ඔබ භාවනාව පටන් ගන්න. ඒ කරගෙන යනකොට ඔබටම තේරෙයි ඔබේ හිත පියවරෙන් පියවර ඉස්සරහට යනවා. ඒ නිසා මේ වැඩසටහන, මේ සාකච්ඡාව නැවත නැවත ශ්‍රවණය කරන්න. මම හිතනවා ඔබට අපි අද ගොඩාක් ධර්ම කරුණු කියලා දුන්නා. භාවනාව ආරම්භ කරන හැටි, කොහොමද භාවනාව පටන් ගන්නෙ, කොහොමද මේ හිත භාවනාව තුළ දියුණු කරගන්න, භාවනාව පටන් ගන්න කෙනෙකුට අද ගොඩාක් කරුණු කියලා දුන්නා. ඉතින් ඒ නිසා විශේෂයෙන් අපි ඔබට ස්තුතිවන්ත වෙනවා. මේ දිනවල මේ ලෝකේ පුරා පැතිරීගෙන යන මේ වසංගතයත් එක්ක ඔබට පේනවා ඇති ඔබ මේ සංඛ්‍යා ලේඛන දවස ගානේ දකිනවා. අපි ලෝකෙ කොහේ හිටියත් හැම වෙලාවෙම මොකක්ද වෙන්නේ, අද කොච්චර මැරිලාද, කී දෙනෙකුට අද වෙනකොට මේක පැතිරිලාද, මේ අඩුවීමක් තියෙනවද කියලා අපි කවුරුත් බලනවා. ඒ නිසා ඔබට පේනවා ඇති ලෝකේ පුරා මේ පැතිරීගෙන යන වසංගත රෝගී භයානකකම. ඒ නිසා තමයි ලෝකෙ කවදාවත් නොසිතපු මේ දෙවනි ලෝක යුද්ධයට පස්සේ ලෝකෙ සිද්ධ වෙච්ච විශාලම ව්‍යසනය විනාශය හැටියට මේ වසංගතයේ පැතිරියාම මේ වෙනකොට ලෝකෙ බලවත්ම රටවල් සම්පූර්ණයෙන්ම කටයුතු නවත්තලා ලෝකෙ කෝටි ගානක් මිනිස්සු ගෙවල් වලට වෙලා බයෙන් ගැහි සමහරු ගෙයින් එළියට එන්න බයයි, ජනේලකින්වත් මුණ දාන්න බයයි. ඒ තරමකට මොන තරම් බයකින්ද මිනිස්සු ජීවත් වෙන්නේ. ඒ නිසා අපි දන්නේ නැහැ අනාගතය ගැන. වීරිය වඩන්න, භාවනා කරන්න. ඔබ මේ දිනවල හිත දියුණු කරගන්න උත්සාහයක් ගත්තොත් මේ ලැබිච්ච විවේකී ඔබට මේ වසංගතයත් එක්ක ලොකු විවේකයක් ලැබිලා තියෙනවා. ලොකු අවස්ථාවක්. මේ අවස්ථාවෙන් ප්‍රයෝජනයක් ගන්න. බණහන්, භාවනා කරන්න, හිත දියුණු කරන්න. ලෝකයා අපිට හැමෝම හදන්න බෑ.
සමාල්ලාට ඔබේ ගෙදර ඔබ කොච්චර කිව්වත් ඒ අයව ධර්මයට යොමු කරන්න බැරිවි. ඒ නිසා ඉස්සල්ලත් තමන් ධර්මය තුළ පිහිටන්. ඒ අය පුළුවන්තරම් උත්සාහ ගන්න. අපිට ලෝකෙ හැමෝම ධර්මය පිහිටවන්න බෑ. ඒක තමයි ලෝක ස්වභාවය. බුදුහාන්දුරු වැඩ හිටිය කාලෙත් එහෙම තමයි. තිය නිසා ලෝක යන රටාව නෙමේ අපි ධර්මය දන්න කෙනා පින තියෙන කෙනා මේක උඩුගම් බලා යන ගමන. පටිසෝතගාමී බොහෝ පිරිසක් අර රැල්ලේ ගහගෙන මේ සංසාර ගමනට යන්න. උඩුගම් බලා යන කෙනාට අවශ්‍යයි කරුණු තුනක්. මේ ධර්ම මාර්ග මේ භාවනා වඩන්න ධර්මය දියුණු කරන්න ප්‍රධාන කරුණු තුනක් අවශ්‍යයි. ආතාපි සම්පජානෝ සතිමා. ආතාපි ගැන කෙලෙස් තවන වීරිය. සම්පජාන කියන හොඳ නුවණක් සිහියක් තියෙන. සතිමා කියන හොඳ සිහියක් පවත්තන. කෙලෙස් තවන වීරිය නුවණ සිහිය. ඔන්න ඔය කරුණු තුන ඇතිකරගත්ත කෙනාට ඒ කරුණු තුන තුළ පිහිටලා මේ ධර්ම මාර්ග වඩාගන්න පුළුවන්. ති මේ කියපු උපදෙස් හොඳට හිතට ගන්න. භාවනා කරන්න මෛත්‍රිය වඩන්න. දවසින් දවස හිත ධර්මය තුළ පුරුදු කරගන්න උත්සාහයක් ගන්න. ඉතින් අපි ඔබ හැම දෙනාටම ආශිර්වාද කරනවා. ඔබ හැම දෙනාටම හිත දියුණු කරගෙන භාවනාව දියුණු කරගෙන කුසල් වඩාගෙන උතුම් ධර්මීම දියුණු කරගන්න වාසනාව ලැබේවා කියලා අපි හදවතින් ඔබට ආශිර්වාද කරනවා. විශේෂයෙන් මේ පේස්බුක් පිටුවත් එක්ක එකතු වෙලාඉන්න ලක්ෂ 5කට අධික ලෝකෙ පුරාඉන්න ඒ සද්ධාවන්ත කල්්‍යයාන මිත්‍ර පිරිසමකද විශේසින් අපි එක ඉන්න ධර්මයට කැමති ධර්මයට ආසා කරන කල්්‍යයාන මිත්‍ර විශාල පිරිසක්. ඒ වගේ මේ වැඩසටහන් කළමු ටෙලිවිසන් මේ සඳහා විකාශය ඔස්සේ නරමණ බොහෝ පිරිසක්කින්නවා. ඒවගේ මේ YouTube චැනල් එක ඔස්සේ බලන ලොකු පිරිසක්කින්නවා. වර්තමානය අපිට ලෝකයට ධර්මය අරගෙන යන්න පුළුවන් හොඳම ක්‍රමේ තමයි මේ අන්තර්ජාලය. ඉතින් ඒ නිසා ලෝකෙ බොහෝ පිරිසක් වැරදි විදිහට මේ පේස්බුක් අන්තර්ජාලය මිනිස්සුගේ කෙලෙ සැවිස්සෙන විදිහට පරිහරණය කරද්දී. අපි ඔබට ධර්මය ලෝකයට අරගෙන යමේ කුසලේ තුළ සත්‍යයන් පිහිටෝමේ අපි විශාල සමාජ මේවරක් කරන්න මේ තුළ උත්සාහයක් ගන්න. ඒත් එක් එකතු වෙලායි නොබ හැම දෙනාටම අපි ආශිර්වාද කරනවා. හැම දෙනාටම තෙරුවන් සරණයි. සියලු දෙවියෝ මේ පින් සාධකාර දිදි අනුමෝදන් වෙත්වා. දෙවියන්ගේ පිහිට රැකවරන ආශිර්වාදය ලක්වාසී ලෝවාසී හැම දෙනාටමත් ඔබටත් අපට සියලු සම්මාධිට්ටික දෙවියන්ගේ පිහිට රැකවරන ආශිර්වාදය ලැබේවා. ඔබ හැම දෙනාටම ධර්මාබෝධය පිණිසම මේ පින උපකාරවේවා. හැම දෙනාටම සම්මා සම්බුදු සරණයි.